ඔයා දන්නවද මේ වගේ AI photo හදන්න? අනේ නෑ, ඔයා දන්නවද? ඔයා දන්නවා නම් මට කියා දෙනවද? මම දන්නෙත් නෑ. එහෙනම් අපි කෙන්සු මල්ලිගෙන් අහලා බලමු. Welcome back the Tech Master YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියා දෙන්න යන්නේ කොහොමද ඔයාලා දැන් ස්ක්‍රීන් එකේ දැක්ක වගේ AI video එකක් හදාගන්නේ කියලා. අපි එහෙනම් අපි යන් ඒක හදාගන්න විදිය බලන්න. අපි මුලින්ම Play Store එකට යන්න ඕන. Play Store එකට ගිහිල්ලා ටයිප් කරගන්න ඕන Tween Craft කියලා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ ඇප් එක උඩ ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ අපි මේක ඉන්ස්ටෝල් කරන්න ඕන. මං ඉන්ස්ටෝල් කරන්න තියෙන හින්දා මට ඕපන් කරන්න තමයි තියෙන්නේ. මං ඒක ඕපන් කරගන්න. ඔයාලට පේනවා මේ විදියට ඇප් එක ඕපන් වෙනවා. ඊට පස්සේ මෙහෙම ටික වෙලාවක් තියන්න ඕන. ඊට පස්සේ මේ මෙතනට ගිහිල්ලා ඔයාලා ක්ලික් කරන්න ඕන මේ එකතු කිරීමේ ලකුණ. ඊට පස්සේ ඔයාලා මේ උඩම තියෙන AI video create කියන මේක උඩ ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ අපිට මෙතන ෆ්‍රේම් බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මේ මම මෙතනින් මේක ඕපන් කරගන්න. ඊට පස්සේ අපි මෙතන ටික වෙලාවක් ඉඳියහම මේක අපිට බලා ගන්න පුළුවන්. හරි. අපි ඊට පස්සේ මේ මෙතනින් එන මේ අයිකන් එක අයින් කරලා දාන්න ඕන. ඊට පස්සේ අපි මෙතනින් ඔයාට ඕන නම් මෙයා එහා මෙහා කරන්න පුළුවන්. මෙහෙම ස්ක්‍රීන් එකේ කරාම ඊට පස්සේ මෙයා විතරක් ඉන්න හින්දා අපිට වෙන ෆ්‍රේම් එකක් ගන්න ඕනේ නෑ. වෙන කවුරු හරි හිටියේ නම් next frame කියන එක ඔබලා ඒකට තව එක්කෙනෙක්ව දාන්න ඕන. මොකද එතකොට දෙන්නෙක් ඉන්න හින්දා. අපිට පුළුවන් මෙයාව ඕන විදියකට එහා මෙහා කරගන්න. මේ ඉන්නේ. මෙයාට ඊට පස්සේ අපි මේ voice icon එක ක්ලික් කරාම sorry. ඊට පස්සේ මෙතන අපි කතා කරන ඕනම දෙයක් මේකේ රෙකෝඩ් වෙනවා. ඊට පස්සේ මෙතන ඒ වොයිස් එක කැතයි නම් මෙතන ඩිලීට් කරලා සේව් බටන් එක ක්ලික් කරන්න. එතකොට ඒක හරියනවා. ඊට පස්සේ මෙතන එක්ස්පෝර්ට් බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ අපි මෙතනින් මෙහෙම නම දාගන්න ඕන. ඔයාලට පේනවා මේක සේව් වෙනවා. අපි මෙතන සේව් ගැලරි කියලා දෙනවා. ඊට පස්සේ අපි මෙතනින් මේක අයින් කරගන්න ඕන. ඊට පස්සේ අපි ගැලරියට ගිහින් බලමු. මේ මෙතන තියෙනවා අපි මේ කරගත්ත වීඩියෝ එක. හරි. එහෙනම් අදට මගේ වීඩියෝ එක ඉවරයි. සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මම ඔයාලගෙන් මතක් කරනවා..